ආයුබෝවන් ඔයාලා සියලුම දෙනාට ඉතා සාධාරණ මුදලට මිලදී ගන්න පුළුවන් කාර් රථ 10ක් සම්බන්ධ විස්තර මේ වීඩියෝ එකෙන් ඔයාලට මම අරගෙන එනවා. පළවෙනි වාහනය Suzuki Wagon R Stingray CBD කාණ්ඩ අයත් හොඳම තත්ත්වයේ පවතින මෙම ෆුල් ඔප්ෂන් කාර් රථය නිෂ්පාදනය කරලා තියෙන්නේ 2018 වගේම මෙහි ලියා පදිංචියත් 2018 වර්ෂයේමයි. කිලෝමීටර් 85,000 ආසන්න දුරක් ධාවනය කරලා තියෙන මෙම කාර් රථය මේ වන විටත් පළවෙනි හිමිකරු තමයි පාවිච්චි කරන්නේ. සියලු සර්විස් රෙකෝඩ් හිමිකරු සතුව පවතිනවා. මෙම කාර් රථය නිවසේ පාවිච්චි කරන කාර් රථයක් වගේම AC හොඳට වැඩ කරන කාර් රථයක්. මෙහි ඉන්ටීරියර් හොඳ තත්ත්වයේ පවතින වගේම safety brake, power steering, power mirror, power window, DVD setup and reverse camera වගේම මල්ටි ෆන්ක්ෂන් ස්ටියරින් වීල් එකකින් සමන්විත මෙම කාර් රථය traction control, push start, smart key දෙකකින් සමන්විත කාර් රථයක්. ඒ වගේම ප්‍රදර්ශනාගාර තත්ත්වයේම පවතිනවා. මෙහි පේන්ට් බොඩි පීලි, එන්ජින් කන්ඩිෂන්, රනින් කන්ඩිෂන් හොඳ තත්ත්වයේ තියෙන වගේම දිරුම් සහ අනතුරු කිසිවක් නොමැති කාර් රථයක්. මෙහි ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලිත් නිරවුල් අප්ඩේට් පවතිනවා වගේම මෙම කාර් රථය තියෙන්නේ කල්මුනේ. කල්මුනේ තමයි මෙම කාර් රථය තියෙන්නේ. මෙහි සම්පූර්ණ වටිනාකම කියන්නේ ලක්ෂ 68ක්. ලක්ෂ 68ක් සම්පූර්ණ වටිනාකම. වාහනය පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. හිමිකරුගේ දුරකථන අංකය 075 741 92 88, 075 741 92 88. මීළඟ කාර් රථය Suzuki Wagon R Stingray J Style CAX කාණ්ඩයට අයත් හොඳම තත්ත්වයේ පවතින මෙම ෆුල් ඔප්ෂන් කාර් රථය නිෂ්පාදනය කරලා තියෙන්නේ 2014 වගේම මෙහි ලියාපදිංචිය 2018 වර්ෂය. ඒ වගේම තුන්වන හිමිකරු තමයි මෙම කාර් රථය මේ වෙන විට පාවිච්චි කරන්නේ. කිලෝමීටර් 134,000 ආසන්න දුරක් ධාවනය කරලා තියෙන ඉතා හොඳින් නඩත්තු කරගෙන යන මෙම කාර් රථය නිවසේ පාවිච්චි කරන කාර් රථයක්. ඒ වගේම සියලු සර්විස් රෙකෝඩ් හිමිකරු සතුව පවතිනවා. වොරන්ටි සහිතව අලුත් 12 වෝල්ට් බැටරියක්ද යොදා ඇති මෙම කාර් රථයේ AC හොඳට වැඩ කරන වගේම ඉන්ටීරියර් හොඳ තත්ත්වයේ පවතිනවා. ඒ වගේම මෙහි push start, remote key, folding mirror, climate control, multi function steering wheel, auto brake, seat heated, auto idle stop, ඒ වගේම බ්‍රෑන්ඩ් නිව් කන්ඩිෂන් එකකින් පවතින ටයර් වලින්ද සමන්විත මෙම කාර් රථය මෙහි සීටුත් හොඳ තත්ත්වයේ පවතිනවා වගේම ඔරිජිනල් පේන්ට් බොඩි පීලි, එන්ජින් කන්ඩිෂන්, රනින් කන්ඩිෂන් හොඳ තත්ත්වයේ පවතිනවා වගේම ඩිකි රූම් හොඳම තත්ත්වයෙන් පවතින කාර් රථයක්. දිරුම් කිසිවක් නැහැ. ගන්න කෙනෙකුට හදන්න කිසිදු අඩුපාඩුවක් නොමැති මෙම කාර් රථය ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලිත් නිරවුල්ව අප්ඩේට් පවතිනවා. මෙහි සම්පූර්ණ වටිනාකම කියන්නේ ලක්ෂ 58යි 75,000ක්. ලක්ෂ 58යි 75,000ක් සම්පූර්ණ වටිනාකම. වාහනේ පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. මෙම කාර් රථය තියෙන්නේ සියඹලාපේ. සියඹලාපේ තමයි මෙම කාර් රථය තියෙන්නේ. හිමිකරුගේ දුරකථන අංකය 076යි 83 25 561, 076යි 83 25 561. වැඩි විස්තර සඳහා හිමිකරු දුරකථන ඇමතුමක් ලබා දෙන්න. මෙම කාර් රථය ලීසින් දාලා මිලදී ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ලීසින් පහසුකම් මගින් ලක්ෂ 45 දක්වා ලීසින් පහසුකම් ලබා ගන්නත් පුළුවන්. මීළඟ කාර් රථය Honda Fit GP5 S Safety හොඳ තත්ත්වයේ පවතින මෙම ෆුල් ඔප්ෂන් කාර් රථය මේ නිෂ්පාදනය කරලා තියෙන්නේ 2015 වගේම මෙහි ලියාපදිංචිය 2015 වර්ෂයේමයි. මේ වන විට දෙවන හිමිකරු තමයි මෙම කාර් රථය පාවිච්චි කරන්නේ. කිලෝමීටර් ලක්ෂයකට ආසන්න දුරක් ධාවනය කරලා තියෙන මෙම කාර් රථය CAG කාණ්ඩයට කාර් රථයක් වගේම ඉතා හොඳින් නඩත්තු කරගෙන යන කාර් රථයක්. මෙම කාර් රථයේ carbon steering wheel, safety package, 8 airbags, heater glass, Android player, reverse camera, push start, dual multifunction, auto wiper, auto headlights, auto folding mirror, Paddle shifting, cruise control වැනි සියලු පහසුකම් වලින් සමන්විත. මෙම කාර් රථයේ 7 ස්පීඩ් ගියර් වලින් සමන්විත කාර් රථයක්. ඒ වගේම මෙම කාර් රථයේ GPS navigation system, alloy wheel, smart key, keyless entry, stability control system වැනි පහසුකම්ද අන්තර්ගත මෙම කාර් රථයේ ඉන්ධන ක්‍රියාකාරීත්වය හොඳටම පවතිනවා වගේම පෙට්‍රල් ලීටරයකට කිලෝමීටර් 20ක් 22ක් ධාවනය කළ හැකි ඉතා හොඳ ධාවන තත්ත්වයක් පවතින මෙම කාර් රථයේ බොඩි කිට් වගේම අලුත් ටයර් වලින් සමන්විත කාර් රථයක්. ඒ වගේම සීට් සහ බැටරිත් කිසිදු අඩුපාඩුවක් නොමැතිව තියෙනවා. මේ වන විටත් ප්‍රදර්ශන කරන තත්ත්වයේම මින්ට් කන්ඩිෂන් එකේ පවතින මෙම කාර් රථය නිවසේ පාවිච්චි කරන කාර් රථයක් වගේම ඉතා ඉක්මනින් විකුණා ගැනීමට අවශ්‍ය කාර් රථයක්. මෙහි සම්පූර්ණ වටිනාකම කියන්නේ 865,000ක්. 865,000ක් සම්පූර්ණ වටිනාකම. වාහනේ පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. මෙම කාර් රථය ලීසින් දාලා මිලදී ගන්න කැමති කෙනෙකුට ලීසින් පහසුකම් මගින් 70,000ක් දක්වා ලීසින් පහසුකම් ලබා ගන්නත් පුළුවන්. එහෙනම් වැඩි විස්තර ලබා ගැනීමට හිමිකරුට දුරකථන ඇමතුමක් ලබා දෙන්න. හිමිකරුගේ දුරකථන අංකය 077 498 27 43 077 498 27 43. මීළඟ වෑන් රථය Toyota Noah CR41 මාදිලියට අයත් 2C engine එකකින් සමන්විත මෙම Noah van රථය හොඳම තත්ත්වයෙන් පවතින වෑන් රථයක් වගේම GX කාණ්ඩයට අයත් වෑන් රථයක්. ඒ වගේම 2000cc engine එකකින් සමන්විත මෙම වෑන් රථය දොරවල් 4 flat roof original diesel van රථයක්. මෙහි AC හොඳට වැඩ කරනවා වගේම alloy wheel, reverse camera, center lock, power mirror, power shutter වගේම Android player වැනි සියලු පහසුකම් වලින් සමන්විත මෙම කාර් රථයේ සීට් සහ බැටරිත් හොඳ තත්ත්වයේ පවතිනවා වගේම ඔරිජිනල් පේන්ට් බොඩි පීලි, එන්ජින් කන්ඩිෂන්, රනින් කන්ඩිෂන් හොඳ තත්ත්වයේ පවතින වෑන් රථයක්. ඒ වගේම දිරුම් සහ අනතුරු කිසිවක් නැහැ. මෙහි ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලි නිරවුල් අප්ඩේට් පවතිනවා. මෙම වෑන් රථය තියෙන්නේ මාළඹේ. මාළඹේ තමයි මේ වෑන් රථය තියෙන්නේ. සම්පූර්ණ වටිනාකම 6,275,000ක්. 6,275,000ක් සම්පූර්ණ වටිනාකම. වාහනය පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. මේ වෑන් රථය ලීසින් දාලා මිලදී ගන්න කැමති කෙනෙකුට ලීසින් පහසුකම් මගින් 50,000 දක්වා ලීසින් පහසුකම් ලබා ගන්නත් පුළුවන්. හිමිකරුගේ දුරකථන අංකය 076යි 98 44 069 076යි 98 44 069. වැඩි විස්තර සඳහා හිමිකරුට දුරකථන ඇමතුමක් ලබා දෙන්න. ඒ වගේම වාහනය පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. මීළඟ කාර් රථය Nissan Dash Highway Star Pro Pilot හොඳ තත්ත්වයේ පවතින මෙම ෆුල් ඔප්ෂන් කාර් රථය මේ නිෂ්පාදනය කරලා තියෙන්නේ 2023 වගේම මෙහි ලියාපදිංචියත් 2023 වර්ෂයේමයි. කිලෝමීටර් 40,000ට ආසන්න දුරක් ධාවනය කර ඇති මෙම කාර් රථය මේ වන විටත් පාවිච්චි කරන්නේ පළවෙනි හිමිකරු විසින්. ඒ වගේම ඉතා හොඳින් නඩත්තු කරන කාර් රථයක්. සියලු සර්විස් රෙකෝඩ් හිමිකරු සතුව පවතිනවා. මෙම කාර් රථයේ touch dashboard, cruise control, lane departure, electric hand brake and brake hold, push start and smart key system, Honda safety package, power sliding door, reverse camera වැනි සියලු පහසුකම් වලින් සමන්විත මෙම කාර් රථයේ DVD player ද ඇතුළත් බව හිමිකරු සඳහන් කළා වගේම මෙහි සීට් හොඳ තත්ත්වයේ පවතිනවා. ඒ වගේම ආම් රෙස්ට් මෙහි ඇතුළත් බව හිමිකරු ප්‍රකාශ කළා වගේම මෙහි පේන්ට් බොඩි පීලි, එන්ජින් කන්ඩිෂන්, රනින් කන්ඩිෂන් හොඳ තත්ත්වයේ පවතිනවා වගේම දිරුම් සහ අනතුරු කිසිවක් නොඇති කාර් රථයක්. ඒ වගේම මෙහි ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලි නිරවුල් අප්ඩේට් පවතිනවා. මෙම කාර් රථය තියෙන්නේ කඩවත. කඩවත තමයි මෙම කාර් රථය තියෙන්නේ. මෙහි වටිනාකම කියන්නේ 81,90,000ක්. 81,90,000ක් සම්පූර්ණ වටිනාකම. වාහන පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන් වගේම මෙම කාර් රථය ලීසින් දාලා මිලදී ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ලීසින් පහසුකම් එක් දිනක් ඇතුළත සපයා දෙන බවත් හිමිකරු සඳහන් කළා. වැඩි විස්තර ලබා ගැනීමට හිමිකරු දුරකථන ඇමතුමක් ලබා දෙන්න. හිමිකරුගේ දුරකථන අංකය 0777 200 110 0777. 200 110. තව දුරකථන අංකයක් තියෙනවා 074 413 22 35 074 413 22 35. අවසාන දුරකථන අංකය 072 837 38 072 837 38.